Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ really කියන adverb එක භාවිතා කරන එකිනෙකට වෙනස් වූ ආකාර හතක්. මම මීට කලින් වීඩියෝවේදී එක අවස්ථාවක් පමණයි ඉගෙනුවේ. ඉතින් සැබවින්ම ඉංග්‍රීසි හොඳින් ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝව මුල ඉඳන් අවසානයේ දක්වා නැරඹීම අත්‍යවශ්‍යයි කියලා දැන් ඔයාට තේරෙනවා ඇති. ඒ වගේම ඔයා මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න කැමති නම් එහෙම නැත්නම් මගේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සම්බන්ධ වෙන්න කැමති නම් ඒ පිළිබඳ සම්පූර්ණ විස්තරයක් මේ වීඩියෝව අවසානයේදී ඔයාට ලබා ගන්න පුළුවන්. එහෙමනම් දැන් අපි කතා කරමු really පාවිච්චි කරන ආකාර හත මොකක්ද කියලා. To say what is actually the fact or the truth about something. යම් දෙයක් සම්බන්ධව සැබවින්ම සත්‍ය මොකක්ද? සැබවින්ම ඊට හේතුව මොකක්ද? කියන අදහසින් යමක් විමසනකොට අපි really පාවිච්චි කරනවා. උදාහරණ විදිහට අපි කතා කළොත් what do you really think about it? What do you really think about it? ඔයා ඇත්තටම ඒ ගැන හිතන්නේ මොකක්ද? What do you really think about it? අන්න අපි යම් දෙයක් ගැන සත්‍ය අසත්‍යතාවය හොයලා බලනවා. ඇත්තටම ඔයා ඒ ගැන හිතන්නේ මොකක්ද? Number 2. Please tell me what really happened. Please tell me what really happened. කරුණාකරලා කියන්න මට ඇත්තටම මොකද වුනේ කියලා. Number 3. I can't even believe that you are really coming to see me. මට විශ්වාස කරන්නත් බෑ ඇත්තටම ඔයා මාව බලන්න එනවා කියලා. ඇත්තටම ඔයා එනවද? අන්න ඒ වගේ අදහසින් ඒ කියන කාරණාවේ සත්‍ය අසත්‍යභාවය දැන ගැනීම සඳහා අපි really කියන එක භාවිතා කරමින් වාක්‍ය නිර්මාණය කරන්න ඕනේ. මේ පළවෙනි අවස්ථාව. Number 2. To emphasize something you are saying. ඔයා දැන් කියමින් ඉන්න යම් දෙයක්. ඔයා දැන් කියන දෙයක් අවධාරණය කිරීම පිණිස. මෙන්න මේක තමයි මම මීට කලින් වීඩියෝවේදී ඔයාට කියලා දුන්නේ. මේ බලන්න. I really want to help you. මට ඇත්තටම ඔයාට උදව් කරන්න ඕනි. I really want to speak English. මට ඇත්තටම ඉංග්‍රීසි කතා කරන්න ඕනි. I really don't mind. මම ඇත්තටම විරුද්ධ නැහැ. I really must go now. මම ඇත්තටම දැන් යා යුතුයි. අපි මීට කලින් වීඩියෝවේදී ඉගෙන ගත්තේ මෙන්න මේ පාඩමයි. මෙන්න මේ කියන එක අවස්ථාවක් පමණයි. දැන් ඔයාට තේරෙනවනේ තවදුරටත් හොඳින් ඉගෙන ගන්න අවශ්‍ය නම් මේ වීඩියෝ බලන්න කිව්වේ මෙන්න මේ හේතුව නිසා. Number 3. To emphasize an adjective or an adverb. ක්‍රියා විශේෂණ පදයක් හෝ නාම විශේෂණ පදයක් අවධාරණය කිරීම පිණිසත් අපි really පාවිච්චි කරනවා. මේ බලන්න. I'm sorry කිව්වොත් මට කනගාටුයි. නමුත් ඒක අවධාරණය කරලා මෙහෙම කියනවා. I'm really sorry. මට ඇත්තටම කනගාටුයි. They are kind කියලා කිව්වොත් ඒගොල්ලෝ කරුණාවන්තයි. කරුණාවන්තයි කියන නාම විශේෂණය අවධාරණය කරලා මෙහෙම කියනවා. ඒගොල්ලෝ ඇත්තටම කරුණාවන්තයි. They are really kind. She's a really talented actress. She's a really talented actress. ඇය ඇත්තටම දක්ෂ නිලියක්. නාම විශේෂණය අවධාරණය කිරීමක් කරනවා. දැන් බලන්න ක්‍රියා විශේෂණයක් ලෙස යෙදෙන අවස්ථාවක්. Speak කියන ක්‍රියාව අවධාරණය කරනවා really කියන වචනේ. You really speak English. ඔයා ඇත්තටම ඉංග්‍රීසි කතා කරනවා. You speak English කියලා කිව්වනම් You speak English කියලා කිව්වනම් ඔයා ඉංග්‍රීසි කතා කරනවා. ඔයා ඇත්තටම ඉංග්‍රීසි කතා කරනවා. You really speak English. මෙන්න මේ විදිහට නාම විශේෂණයක් හෝ ක්‍රියා විශේෂණයක් අවධාරණය කිරීම පිණිස අපි really පාවිච්චි කරනවා. To reduce the force of something you are saying, and this is often used in negative sentences. බොහෝ වෙලාවට නැතාර්ථයේ වාක්‍යවලදී අපි මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරනවා. අපි දක්වන අදහසේ සැර අඩු කරන්න. ඔන්න හැමෝටම තේරෙන භාෂාවෙන් කිව්වා. ඒක පාවිච්චි කරනවා. හරියට මෙන්න මේ වගේ. දැන් යම් කාරණාවකට ඔයා එකඟ නැහැ කියලා කියනවා කියලා හිතන්න. මම ඒකට එකඟ නැහැ. එහෙම එකපාරම කියන්නේ නැතුව මෙහෙම කියනවා. මම ඇත්තටම ඒකට එකඟ වෙන්නේ නැහැ. මට ඇත්තටම ඒකට එකඟ වෙන්න බෑ. I don't really agree with that. මට ඇත්තටම ඒකට එකඟ වෙන්න බෑ.
It doesn't matter. ඒකට කමක් නැහැ. අපි ඒක ටිකක් සැර අඩු කරලා මෙහෙම කියනවා. ඇත්තට මේකට කමක් නැහැ. It doesn't really matter. ඇත්තට මේකට කමක් නැහැ. It doesn't really matter. මම දන්නේ නැහැ කියලා එකපාරම කියලා දාන්නේ නැතුව මෙහෙම කියනවා. මම දන්නේ නැහැ ඇත්තටම. I don't really know. I don't really know. මේ වාක්‍ය මෙහෙම කියන්නත් පුළුවන්. really කියන කොටස කර්තෘ පදයෙන් පසුව. මතකද මම මීට කලින් වීඩියෝ එකේ ඉගෙනුවේ? එහෙම යොදන්නත් පුළුවන්. I really don't know. I really don't know කියලා ඊදුවොත් ක්‍රියාව අවධාරණය කිරීමක් බවට පත් වෙනවා. Number 5. When you want somebody to say no. ඔබට අවශ්‍ය නම් කෙනෙක් ලව්ව ඕනේ නැහැ. එපා කියන දේ කියා ගන්න. ඔබ පාවිච්චි කරනවා really මෙන්න මේ විදිහට. Do you really want me to come with you? Do you really want me to come with you? මම ඇත්තටම ඉතින් ඔයත් එක්ක එන්න ඕනේද? ඔන්න ඔක අහගෙන ඉඳලා ඒ කියන කෙනා කියන මෙහෙම. එයාට තේරෙනවා මෙයා ඉන්න අකමැති කියලා. එතකොට එයා කියන මෙහෙම හා ඕනේ නැහැ. ආන්ගේ උත්තරේ ගන්න ඕන නිසා අපිට පුළුවනි really භාවිතයෙන් අපේ අදහස ව්‍යංගයෙන් කියන්න. කොහමද? Do you really want me to come with you? Do you really want me to come with you? මම ඇත්තටම ඔයත් එක්ක එන්න ඕනේද? ඔන්න තවත් අවස්ථාවක් බලමු. I don't really need to do it. Do I? I don't really need to do it. Do I? මම ඇත්තට මේක කරන්න අවශ්‍ය නැහැ නේද? මම ඇත්තට මේක කරන්න අවශ්‍ය නැහැ නේද? ඔව් ඕනේ නැහැ. නිකන් ඉන්නකෝ. අන්නේ උත්තරේ ගන්න ඕනෑමට අපි ඒ විදිහට ප්‍රශ්නයක් අහනවා. I don't really need to do it. Do I? මම ඇත්තට මේක කරන්න අවශ්‍ය නැහැ නේද? To express interest in or surprise at what somebody is saying. කෙනෙක් යම් දෙයක් කියනකොට ඒකට අපි උනන්දුවක් දක්වනවා. එහෙම නැත්නම් කැමැත්තක් දක්වනවා කියලා පෙන්වන්නටත් පුදුමය හැඟවීම පිණිසත් really භාවිතා කරනවා. ඔන්න කෙනෙක් කියනවා මෙහෙම. We are going on a trip next month. We are going on a trip next month. අපි ලබන මාසේ trip එකක් යනවා. ඉතින් ඒකට ආස හිතෙන ඔයාට ඔයා මෙහෙම අහනවා. Oh really? ඇත්තට? එතනදි පෙන්වන්නේ ඔයා interest එක. ඔන්න දෙවෙනි අවස්ථාව. She's resigned. She's resigned. ඇය ඉල්ලාස් වෙලා. Really? Are you sure? එතනදී අපි පුදුමයක් හංගවන්නේ. Really? Are you sure? ඇත්තට ඔයාට විශ්වාසද? අන්න පුදුමයක් හංගවනවා. මෙන්න අවසාන අවස්ථාව. To show that you disapprove of something that someone has done. යම් කෙනෙක් කරන ලද ක්‍රියාවක් සම්බන්ධව ඔයා ඒ ක්‍රියාව අනුමත කරන්නේ නැහැ. අන්න එවැනි අවස්ථාවලදී ඔයාට really පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. පොඩි උදාහරණයක් ගමු. We are not coming today. අද අපි එන්නේ නැහැ. ඔන්න ඔයාලා කෑම බීම හදාගෙන වැඩට යන්නෙත් නැතුව ගෙදරට වෙලා බලාගෙන ඉන්නවා යම් නෑදෑ පිරිසක් එනකම්. මෙන්න උදේම කෝල් එකක් දෙනවා මෙහෙම. We are not coming today. අද අපි එන්නේ නැහැ. ඉතින් චුට්ටක් හිත රිදිලා ඔයා මෙහෙම කියනවා. Really you could have told us before. ඇත්තටම ඔයාලට අපිට කලින් කියන්න තිබුණානේ. Really you could have told us before. ඉතින් ඔයාලා වීඩියෝව දෙතුන් වතාවක් මුල ඉඳන් අවසානයේ දක්වා නරඹන්න මේ කියපු කරුණු කාරණා හොඳින් මතක තියාගන්න. ඔයාගේ ඉංග්‍රීසි භාෂා දැනුම දියුණු කර ගැනීම සඳහා මේවා අත්‍යවශ්‍ය වෙනවා. ඒත් එක්කම ඔයා කැමති නම් මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න. එහෙම නැත්නම් මේ ළඟදීම ආරම්භ කරන්න යන නේවාසික පුහුණු කඳවුරු සඳහා සම්බන්ධ වෙන්න කැමති නම් විශේෂයෙන්ම මේ පාර උසස් පෙළ විභාගයට පෙනී සිටින දුවල පුතාලට ඉතාම හොඳ අවස්ථාවක් මේක. ඉතින් වැඩි විස්තර සඳහා අනිවාර්යයෙන්ම ඔයා මෙන්න මේකටත් සවන් දෙන්න. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවල පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්.
ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධ උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.